ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතින් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist යටතේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. මම අද අරගෙන ආවේ මගේ බබාලා දෙන්නගේ උදේ, දිවා, රාත්‍රී ප්‍රධාන ආහාර වේල් සහ උදෑසන අමතර වේල සහ හවස අමතර වේලට මම බබාලට දීපු ආහාර වර්ග සහ මම ඒවා බබාලා දෙන්නගේ වැඩත් එක්ක පහසුවෙන් පෝෂ්‍යදායී විදිහට හදාගත්තේ කොහොමද කියලා. මගේ දෝනිට අවුරුදු 2යි මාස 9යි, පුතුට වයස අවුරුද්දයි. උදෑසන ආහාර වේල මම අද බබාලට දුන්නේ oats pancake. මේ pancake එක හදන හැටි වීඩියෝවක් මම කලින් කරලා තියෙනවා. මම ඒකේ link එක ඔයාලට එකතු කරන්නම් description box එකේ. ඉතින් ඒක බලන්න. ඉතින් මේ pancake එක පෝෂණ ගුණයෙන් ඉහළ pancake එකක්. ඉතින් ඒ වගේම ඉතා ඉක්මනට හදාගන්න පුළුවන්. දැන් වෙලාව 6:20යි. බබාලා දෙන්නම ඇහැරලා ඉන්නේ මේ වෙනකොට. එයාලා wash දාලා කරලා. ඉතින් එයාලා මාත් එක්කම නැගිටිනවා. බබාලා දෙන්නත් එක්කම ඉතා ඉක්මනට හදාගන්න පුළුවන් ආහාර වර්ග තමයි මම ගොඩක් දුරට හදන්නේ. බබාලා 6:00 වෙද්දි උදේ කෑම එක ගන්නවා. ඉතින් මේ pancake එකත් මට ඉක්මනට හදාගන්න පුළුවන් ආහාරයක්. මම දැන් බබාලගේ plate වලට දාලා මේක බබාලට කන්න දුන්නා. අද මම දුන්නේ pancake විතරයි. මොකද මම මේකට පළතුරු වර්ග දෙකක් එකතු කරා. ඒ හින්දා මම වෙන මුකුත් එකතු කරේ නෑ. බබාලා දෙන්නම සේරම වගේ කෑවා. පොඩි ප්‍රමාණයක් තමයි ඉතුරු කරේ. බබාලා pancake කාලේ වුණාට පස්සේ මම fresh milk බබාලට දුන්නා. දෝනිට මම chocolate powder ටිකක් එකතු කරා සීනි චුට්ටකුත් එක්ක. පුතාට මම plain fresh milk තමයි දුන්නේ. ඊට පස්සේ 9 මාරට බබාලාගේ උදෑසන අමතර ආහාරයට පළතුරු තමයි මම දුන්නේ. කෙසෙල් ගෙඩි, දොඩම් සහ මිදි. පුතාටම කන්න ලේසියෙන් මම මිදි දිගටට කපලා තියෙන්නේ. ඉතින් මට නැවුම් පළතුරු හම්බෙනවා ලංකාවේ අම්මලට. ලංකාවේ හම්බෙන දේශීය පළතුරු දෙන්න පුළුවන්. දවල් ආහාරයට මම අද බබාලට දුන්නේ බත්. ගෙදර අපිට හදපු කැරට් ග්‍රීන් පීස් කිරටු වෙලා තිබ්බා. ඒකම මම බබාලට දුන්නා. ඊට අමතරව මම බබාලට හැදුවේ කුකුල් මස් බැද්දලා සහ කංකුන් ටිකක් තෙල් දැම්මා. ඉතින් ඒ විදිහට තමයි මම අද දවල් කෑම එක බබාලට දුන්නේ. ඉතා සුළු ප්‍රමාණයක් බබාලා දෙන්නම ඉතුරු කරා. දෝනි නම් බත් විතරයි ඉතුරු කරලා තිබ්බේ. එළවලු සහ මස් බබා කාලා තිබ්බා. ඊට පස්සේ හවස අමතර ආහාර වේලට මම අද දුන්නේ යෝගට්. ප්ලේන් යෝගට් තමයි මම දුන්නේ. මේක සීනි රහිත යෝගට් එකක්. කිසි දෙයක් එකතු කරේ නෑ මම අද. ඉතින් බබාලා දෙන්න යෝගට් එකත් සේරම කෑවා. රාත්‍රී ආහාර වේල බබාලා 6 වෙද්දි ගන්න. මොකද එයාලා පාන්දර 6ට නැගිටින හින්දා 7:00 වෙද්දි නිදිය ගන්නවා. ඉතින් මම අද ගෙදර අපිට සමෝසා හැදුවා. මේකට මම දාලා තියෙන අල, කැරට්, බෝංචි, පාස්ලි කොළ සහ මාළු. ඒ වගේම මම අද ගෙදර chicken sausages හැදුවා. බබාලට මම අද රැට කන්න දුන්නේ සමෝසා සහ sausages. බබාලා දෙන්නම ආසාවෙන් කෑවා. කෑවට පස්සේ පැය භාගයකට විතර පස්සේ මම බබාලව සෝදලා ඊට පස්සේ නිදා ගන්න කලින් ආයි fresh milk එකක් දුන්නා. ඉතින් ඔහොම තමයි අද දවස ආහාර වේල් බබාලා ගත්තේ. අම්මලාටත් ප්‍රයෝජනයක් වෙයි කියලා හිතලා තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ වගේම අම්මලාගේ වටිනා අදහස් කමෙන්ට් කරන්න. අලුත් වීඩියෝ එකකින් හම් වෙන තුරු ඔයාලා හැමෝටම සුබ දවස්.